හයි අරුණේ අද අපි කස්ටම් බිල්ඩ් එකක් කරා Core i5 16 processor එකක් දාගෙන 8GB RAM එකක් දාලා 120GB SSD එකක් සහ 400GB hard එකක් ඒ වගේම GTX 1060 3GB graphic card එකක් වගේම RGB light සහ fans සමගන Asus ROG gaming case එකකුත් දාගෙන 922 full HD monitor එකක් දාගෙන අපි මේ බිල්ඩ් එක කරා. ඔයාලට මේ වගේ බිල්ඩ් එකක් කරගන්න ඕන අද මෙන්න සීටෙක් කම්පියුටර්ස් එකට.